පියාණන්ගේද පුත්‍රයාණන්ගේද ශුභාත්මයාණන්ගේද නාමයෙන් අපි අද බඳගෙන දෙනෙත් පස්සාගෙන අපි ඉන්න තැන්වලම අපි ඉඩ දෙමු අපේ ජීවිතය අභ්‍යන්තරේ වැඩ සිටින ස්වාමීන් වහන්සේට ඔබ මා තුළ ජීවමානව වැඩ සිටින්නේ එදා ගලීල වෙරළ දිගේ ඇවිද්ද ජේසුස් ස්වාමීන් වහන්සේමයි. මරණයට පත් වෙලා බලාපොරොත්තු සුන් වෙලා හිටිය මාර්තා මරියා තමන්ගේ එකම සහෝදරයා මරණයට පත් වීම නිසා දුකෙන් තැවුලින් කඳුලින් බරව ජීවත් වෙන මොහොතේදී ඒ ජීවමාන ජේසුමයි ඒ මාර්තා මරියා හමු වෙන පෙන්නේ. ඒ වගේම මේ මොහොතේ ඔබේ මගේ හදවතට සමීප වෙන්නේ ඒ ජේසුමයි අපි විශ්වාසයෙන් දකිමු. ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ අපි ඉන්නේ දේවස්ථානයේ වෙන්න පුළුවන්, ගෙදර වෙන්න පුළුවන්, ස්පිරිතාල වෙන්න පුළුවන්, ලෙඩ ඇඳේ වෙන්න පුළුවන්, තනි වෙලා වෙන්න පුළුවන්, දීනෝදාය වෙනවා වෙන්න පුළුවන්. ඔබ මම කොතන හිටියත් ශාරීරිකව ජීවමාන ජේසුස් වහන්සේ ඔබ ළඟ මා ළඟ දැන් ඉන්නවා. ඒ ජේසුමයි එදා මාර්තා මරියා සමග ඒ වේදනාව දුක බෙදාගන්නේ. ඒ නිසා අපි දිනෙත් වසාගෙන අපි දකිමු මේ වෙලාවේ මගේ හදවතේ අභ්‍යන්තරේ මොන වගේ හැඟීම්ද මට තියෙන්නේ, මොන වගේ සිතුවිලිද ඒ හැඟීම් වලට මුල පුරන්නේ. මම ඉන්නේ දුකින් පිරිච්ච හදවතකින්ද, මම ඉන්නේ බයෙන් පිරිච්ච හදවතකින්ද, මං ඉන්නේ කේන්තිය කලකිරීමත් සමග මිශ්‍ර වෙච්ච එපා වෙච්ච හැඟීම් ගොඩාක් එක්ක පැටලිලා පිට පිළිබඳව මට දැනෙන අනාරක්ෂිතකම නිසා මගේ සැලසුම් සියල්ල එකතැන හිර වෙලා වගේ දැනෙනකොට හෙට පිළිබඳව අනාගතය පිළිබඳව ලොකු අවිනිශ්චිත භාවයක් දැනීම නිසා මගේ දරුවන් පිළිබඳව මට දැනෙන බියද, මගේ අම්මා තාත්තා පිළිබඳව මට දැනෙන බිය වේදනාවද, සමහර වෙලාවට මම ආදරය කරන පුද්ගලයා පිළිබඳව මට තියෙන කැක්කුමද වෙන්න පුළුවන්. අපි අවදි වෙමු මේ වෙලාවේ. අපේ හදවතට සමීපතම හදවතේ ගැඹුරින්ම කැකෑරෙන හැඟීම් එක්ක අපි ඒ හැඟීම් ජේසුගේ පාමුල තියමු මේ වෙලාවේ. මාතා මරියා ඒ මොහොතේ තමන්ගේ එකම සහෝදරයා මියදිලා නිසා තමන්ට කියා ගන්න බැරි සියලුම වේදනාවල්, අඳෝනාවල්, තනිකම, පාළුව ජේසු මිතුරාණන් සමග බෙදාගත්තා. ඔවුන්ගේ කඳුළු දැකීමෙන් ජේසු කඳුළු සලන්න පටන් ගත්තා. ජේසු ඉකිගසමින් අඬන්න පටන් ගත්තා. ඒ තමයි ඔබේ මගේ අපේ ජේසු. ඔබ දුක් වෙනවද, මම දුක් වෙනවද, කඳුළු සලනවද, බයෙන් වෙවුලනවද, කලකිරීමෙන් එපා වෙලා ජීවිතේ හැමදේම එපා වෙලා අතුලාන්තේ කඩාවැටිලා ජීවත් වෙනවද? එතන ජේසු ඔබ සමග මා සමග උන්වහන්සේ ඒ හැඟීම් බෙදා ගන්නවා. ඒ ජේසුමයි මාතා මරියා සමග කඳුළු සැලුවට පස්සේ ඒ ඔවුන් සමග සාංගිකව බැඳුනට පස්සේ ඔවුන්ගේ දුක බෙදාගත්තට පස්සේ ඒ දුකින් නවතින්නේ නැතුව ඔවුන් එක්කම සොහොන් ගත වෙලා ඉන්න මියදුණු සහෝදරයා ලාසස් ළඟට ඇවිල්ලා ජේසු යාඥාවක් කරනවා. අපි ඒ යාඥාවයි මේ ලක්ෂ්‍යය කරන්නේ. අපේ තාත්තේ ආදරණීය දුවේ පුතේ මැරිච්ච මලමිනියක් වෙලා හිටිය දුගඳ හමන වෙලුම් පරිවලින් වෙරලා තිබ්බ තවදුරටත් ජීවත් වෙන්නේ නැහැ කියලා සියලු දෙනා දැනගෙන හිටිය ලාසරස්ගේ සොහොන් ගැබ ළඟට ගිහලා ජේසු කියනවා, පියාණනි, ඔබ වහන්සේට ස්තුතියි මට සවන් දෙන නිසා.
වහන්සේ මට හැම මොහොතෙම සමන් දුන්නා. ඒ සෑම මොහොතකම සමන් දුන්නා වගේ දැනුත් ඔබ වහන්සේ මම ඉල්ලන දේ කරනවා කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා වහන්සේ ස්තුතියි. ඔබ වහන්සේ මගේ අයදුමට සමන් දෙන දේවතාත්තා නිසා. ඒ ඔබ වහන්සේ මම කියන දේ මම ඉල්ලන දේ වහන්සේ කරන බව මම විශ්වාස කරනවා. කියන අතුලාන්ත ගැඹුරු යාඥාව ජේසු කරන්නේ. ජේසු ඉදිරියේ පෙන්නේ සොහොන් ගැබක් මලමිනියක් දුගඳ හමන මරණයක්. හැබැයි ඒ බලාගෙන ජේසු අදහගන්නේ ජීවිතේ ජීවමාන කරන දෙවියන් වහන්සේවයි. ඒ නිසා අපි මේ මොහොතේ අපි ඉන්න අත්දැකීම සමහර වෙලාවට වැලිච්ච අත්දැකීමක් වෙන්න පුළුවන්. මියදිච්ච ප්‍රේමයක් වෙන්න පුළුවන්. කඩාවැටිච්ච ජීවිත අත්දැකීමක් වෙන්න පුළුවන්. එපා වෙච්ච සිහින ගොඩක් එක්ක වෙන්න පුළුවන්. අපි මේ දවස්වල ගෙදර රැකියාවේ පවුල් වල අඹුසැමියන් විදියට දෙමව්පියන් දරුවන් විදියට තරුණ තරුණියන් විදියට වයසක ආච්චිලා සීයලා විදියට මේ දවස්වල අපි ගත කරන්නේ. ජේසුස් සමග අපි යාඥාව කරමු. අපි කියමු මොන ඇට්ලාන්ත කඩාවැටීම් තරහා අපි ගියා. ඊයේ දවසේ මොනතරම් වේදනාවක් අත්දැක්කත් හෙට පිළිබඳව මොනතරම් අවිනිශ්චිත භාවයක් අපි ඉදිරියේ තිබත් විශ්වාස කරනවා මරණය ජයගත් ජීවමාන ස්වාමීන් වහන්සේ. ඔව් අපි අදහනවා අපේ අදකට සවන් දෙන වෙලාවකට අම්මා කෙනෙක් වගේ අපිට ආදරය කරන වෙලාවකට තාත්තා කෙනෙක් අපිට ආදරය කරන ඒ දෙවියන් වහන්සේව අපි ස්තුතියි කියනවා. දේවතාත්තේ ඒ වහන්සේගේ ආදරයමයි අපිව ජීවත් කරවන්නේ. ඒසා අපි ඉදිරියේ තියෙන ප්‍රශ්න ගැටලු අවුල් ලියවුල් සිත් වේදනා මොනතරම් බරපතල වුණත් ඒ සීල දෙක වඩා ඔබ වහන්සේගේ ආදරය මහා සීමාන්තිකයි. ඒ නිසා මේ මොහොතේ අපි යාඥා කරන්නේ ඔබ වහන්සේට සියල්ල කරන්න පුළුවන් බව විශ්වාස කරන නිසා. මේ අපි දකින මේ අපි අත්දකින මේ සෑම දෙයක්ම ඉතාම තාවකාලිකයි. මේ සියල්ල පහ වෙලා යන ඒ වහන්සේගේ ආදරය ස්ථිරසාර ආදරයක් නිසා අපි වහන්සේගේ ඈතට මේ වෙලාවේ අයිති වෙනවා. ඒ විශ්වාසය සමග ජේසු එදා අනකර ලාසරස් එළියට එන්න කියලා. ජේසු අනකරේ මරණයට, ජේසු අනකරේ වසංගතයට, ජේසු අනකරේ පාපයට, ජේසු අනකරේ අන්ධකාරයට, ජේසු අනකරේ බලාපොරොත්තු රහිත භාවයට ලාසරස්ට හුස්ම වැටෙන්න පටන් ගත්තේ ඒ දෙවියන් වහන්සේගේ මහා ප්‍රේමේ බලය තුලයි. අපි විශ්වාස කරන නිසා අපේ ගෙවල් වල, අපේ පවුල් වල, අපි ජීවත් වන සෑම තැනකම මොනතරම් අඳුරක් තිබුණත් ඒ අඳුර ආලෝකයක් කරන්නේ ජීවමාන ජේසුස් ස්වාමීන් වහන්සේ. ස්වාමීනි, ඒ බලාපොරොත්තු වෙන අපි මේ රාත්‍රියේ යාඥා කරනවා. ඒ නිසා අපිට පේන තේමානක බලාපොරොත්තු නැති වෙලා තිබුණත් ඔබ වහන්සේ බලාපොරොත්තු දල්වන දෙවියන් වහන්සේ. ඔබ වහන්සේ ප්‍රාණය දෙන ශුද්ධවත්නයන් වහන්සේ අපිට දෙන මහත්තුම ස්වාමීන් වහන්සේ. අබ්බා තාත්තේ, අබ්බා අම්මේ, අපේ ජීවිත දුක් පීඩා වේදනාවලදී, අපේ ජීවිත පරාජයන් වලදී, අපේ ජීවිත ජයග්‍රහණයන් වලදී, අපේ ජීවිත ප්‍රීතියේදී, අපේ ජීවිත සිත් තැවුල් වලදී ඒ සියලු දේ මැදින් අපිව අරගෙන යන්න අපිත් එක්ක තවත් හදවතින්ම බැඳෙන්න. ඔබ වහන්සේගේ බැඳීමයි එදා මාර්තා මරියට අලුත් බලාපොරොත්තුවක් දැනුනේ. ඒ නිසා ප්‍රශ්න හැමදාම තියෙවි. දුක් පීඩා වේදනා අගහිඟකම් රෝගී තත්ත්වයන් නිරන්තරයෙන් ඒ යයි. නමුත් ඔබ වහන්සේගේ වැඩ සිටීම අපේ ජීවිතයන් වල, අපේ හදවතේ අභ්‍යන්තරේ, අපේ පවුල් අභ්‍යන්තරේ, අපේ ජීවිතවල, අපේ නිවෙස්වල, අපේ මේ සංසංගයේ, අපේ දේශයේ, අපේ මේ විශ්වයේම ඔබ වහන්සේගේ වැඩ සිටීම බලවත් වෙන තැන මේ සියල්ල වෙනස් වෙනවා. මේ සියල්ල පරිවර්තනය වෙනවා. මේ සියල්ල දුරුලා යනවා. ඒ ඔබ වහන්සේගේ ආදරයයි. ජේසුනි, අපේ නිසා මේ රාත්‍රියේ ඔබ වහන්සේට මුළුමනින්ම අයිති වෙනවා. මුළුමනින් බාර වෙනවා. දේවස්ථානයේ තුල
දෙවස්ථානෙන් කියා ගෙවල් වල තැන් වල ඉඳිමින් අපි සහභාගී වෙන මේ සාංගික මේ පෞල් සප්‍රසාදීය මෙහෙය තුල අපි වහන්සේට සෑම කෙනෙක්ම බාර කරමින් අපි එකිනෙකා වෙනුවෙන් යදිනවා මේ රාත්‍රියේ. ජේසුනි එලාසස්ත හුස්ම දුන්නා වගේ ඒ මාර්තා මරියට ජීවිතය බලාපොරොත්තු දුන්නා වගේ අපේ ජීවිතයන් වලට ඒ බලාපොරොත්තුව, ඒ සුවය, ඒ මිදීම, ඒ ගැඹුරු ප්‍රේමය නිදහස වහන්සේ උරුම කර දුන මැනව. අපි වාඩි වෙමු සුළු මොහොතකට. මාත් එක්ක මේ වචන ඔබ කියන්න අපි ගීතාවලියේ 16 වෙනි ගීතිකාව අපි කියනවා. මම කිව්වට පස්සේ ඒ වචන නැවත මා සමග කියන්න. දෙවිඳුනි මම ඔබ සරණ කොට ගනිමි. එබැවින් මා රැකගත් නැනව. මම මෙසේ කීමි. සමිඳුනි ඔබ මාගේ සමිදානන් වහන්සේය. මාගේ සෞ සම්පතය. ඔබ හැර අන් කිසි සිතක් මට නැත්තේය. ආදරණීය අම්මේ තාත්තේ දුවේ අපි මේ වචන අයිති කරගමු මේ රාත්‍රියේ. අපි ජීවිතේ ගොඩාක් හිම්බත්ලා තියෙන කාලයක්. ජීවිත අපි ගොඩාක් වෙලාවට තෙහෙට්ටු වෙලා මහන්සිය දැනෙන කාලයක්. මේ කාලය තුලම ආශිර්වාදිත කාලයක් කරගන්න අපිට ආරාධනා කරනවා ජේසුස් වහන්සේ. හැම වෙලාවෙම ජේසුගේ අත්දැකීම් ගුණේ මාර්ගය මැද සිසිලස සුවය. අපි හොඳට බැලුවොත් එහෙම ජේසු ගත කරපු පසු කරපු අත්දැකීම් දිහා හොඳට බැලුවොත් ඒ හැම එකක්ම මේ ලෙඩක් දුකක් නැති, කරදරයක් නැති, අගහිඟකමක් නැති බොහෝම ලස්සන ජීවිත අත්දැකීම් නෙමෙයි බයිබලයේ පුරාම අපිට හම්බෙන්නේ. අපිට බයිබලයේ පුරාම හම්බෙන්නේ කලම්බිලි, වේදනා, කඩාවැටි, මතහැරි ඇතුලේ කොහොමද ජේසු නම් වෙන්නේ කියන එක. ඉතින් මේ රාත්‍රියේ අපි මේ බලංගොඩ පිළිතුරු සංඝයා විදියට එකතු වෙලා ඉන්න වෙලාවේ අපි තේරුම් ගමු මේ අපි ගමන් කරමින් ඉන්න මේ 2021 අවුරුද්දේ මේ සැප්තැම්බර් මාසයේ අපිට මොනතරම් විඩාවක් ගෙන දුන්නත් මේ කාලය තුලම ජේසු අපිට අලුත් දෙයක් කරනවා. ඒක හරියට මහා ඉඩෝරයකට අහුවෙච්ච ඉරිතලිච්ච පුරවක අලුත් අංකුරයක් එනවා වගේ දෙයක්. ඒක දකින්න අපිට ලොකු ඇතුළාන්ත ශක්තියක් අවශ්‍යයි. ඔගිය දවස්වල මම ඉන්න තන පොළොස්වල ගොඩාක් තියෙන්නේ කළුගල්. වටේම තියෙන්නේ කළුගල්. එක අඹරැල්ල ගහක් පැලකලා තිබ්බා. ඒ අඹරැල්ල ගහේ ගෙඩි එන්නේ නැහැ. ඉතින් මම කල්පනා කරනවා ඇයි මේ අඹරැල්ල ගහේ ගෙඩි එන්නේ නැත්තේ කියලා. මල් එනවා ගෙඩි එන්නේ නැහැ. ඉතින් මම හොඳට බැලුවම නිරීක්ෂණය කළාම තමයි මම දැක්කේ ඒකේ මුල් වලට ගිහිල්ලා පස් වලින් හොඳ ශක්තිය උරා ගන්න විදියක් නැහැ. වටේම ලොකු කළුගල්. ඊට පස්සේ මම එතන ඉන්න තවත් අපේ සහෝදරයන් දෙන්නෙකුට මම කිව්වා අපි මේක ගලවලා හොඳට පස් දින තැනකින් හිටවමුයි කියලා. යාලා මට කිව්වා අයියෝ ෆාදර් මෙහෙ කොහේ දැම්ම කළුගල් නේ. කමක් නැහැ. මේ වැඩේ කරලා බලන්න කියලා. ගොඩාක් වෙලාවට උදේ වරුවට මේ දවස්වල අපි අපේ ගමේ අපි සංඝයේ අපි කරන උදේට ගොඩාක් වෙලාවට ශ්‍රමදාන කරනවා. වෙලා තියෙන දවස්වලට ඔක්කොම එකතු වෙලා. වතාවන් කරනවා. අපේ පැවල ගොඩාක් රබර් වාත තියෙන්නේ. ඒක නිසා
ඒ අතරතුර ඉඩ තියෙන තැන් වල කෙහෙල් පැන දාම මිනිස්සුන්ට මේවා ප්‍රයෝජනෙට ගන්න පුළුවන් නිසා මේ දවස්වල ගොඩාක් බඩගින්නත් එක මිනිස්සු අරගල කරන නිසා. ඉතින් ඔය වැඩ කටයුතු එක්කේ අම්බරෙල්ලා ගහ අපි ඉගිල්ලුවා. ගුල්ලලා වෙන තැනකින් කල කරා. ඉතින් ඒක කරනකොට කිව්වා අයියෝ ෆාදර් මේක නම් හරියන එකක් නෑ. මොකද මේකේ මේ මුල් ඔක්කොම කැඩිලා ආවේ නිසා මේක මැරිලා යයි. මං කව කමන්නේ. ඉතින් කොහොම හරි මේක කල කරලා වතුර දාලා මේක බලාගමු කියලා. දැන් මම හැමදාම උදේට හවසට මේ අම්බරෙල්ලා ගහට කතා කරනවා. අම්බරෙල්ලා ගහට කියනවා අනේ ඔයා හරි හොඳයි. මේ අපේ ගමේ ගොඩාක් ළමයි ඉන්නවා බඩගින්න සමහර වෙලාවට දවල් ඇවිදිනවා. උදේ රොටියක් කාලා සමහර වෙලාවට ආම හිත තමයි රොටියක් කන්න හම්බෙන්නේ. ඒ නිසා ඔයා මට අපිට ඉදි දුන්නොත් එහෙම ඔයාවත් ආශිර්වාද වෙනවා. ඉතින් මේ සමහර අය මට හේින්න නා වෙනවා. පිස්සු කියලා ඒවා දිනිකම් වගේ. ඒ අම්බරෙල්ලා ගහේ ඔක්කොම කොළ හැරුණා. ඔක්කොම කොළ හැරුණා. මුකුත් බලාපොරොත්තු වෙන්නේ ඔක්කොම වේලිලා. හැබැයි මම කතා කරන එක නැත්තුවේ නෑ. මගේ අම්බරෙල්ලා ගහේ තාදරෙන් කතා කරා. හේතුව මම දන්නවා මම විශ්වාස කරනවා මේ අම්බරෙල්ලා ගහ මම වගේම මේ මුළු විශ්වයේ දේවතාකට අයිති තවත් එක් පුරුකක්. එහෙම දිගටම කරගෙන යනකොට මාසයක් විතර කරනකොට තමයි ඔන්න හීනියට ලාබ්ල පාටින් දල්ලත් එකක් එන්න පටන් ගන්නවා. දැන් ඔයගොල්ලන් ආවොත් එහෙම දළු දාලා තියෙන අම්බරෙල්ලා ගහ බලන්න පුළුවන්. දැන් ජීවිතයක් මේ වගේ. සමහර වෙලාවට අපි පොඩ්ඩක් ඔන්න අල්ලගෙන පළ දරාගෙන එනකොට එක පාට අපි උගුලලා ගන්නවා. අපි ආදරය කරන අපේ දාලය. එහෙම නැත්නම් අපි සසුන් ටිකක් හදාගෙන තියා ඉගෙනගෙන කරුතරුණියෝ නම් සලසුන් ටිකක් හදාගෙන එනකොට ඕන්න ලොක්ඩවුන් එක. ඔන්න ඉස්කෝලේ දෙමෝපියෝ කියන දේක් තමයි ගොඩාක් වෙලාවට අයියෝ මේ ළමයා ඉගෙනගෙන ආවත් දැන් ඉතින් ඉවරයි. මේ ඔන්ලයින් අධ්‍යාපනයත් එක්ක අපේ ළමයි හරියට ඉගෙන ගන්නෑ. අපරාධ එයාගේ අනාගතය. ගොඩාක් අපි අහනවා මේ දවස්වල. හැබැයි මේ කාල පරිච්ඡේදය තුලම තමයි අම්මේ තාත්තේ දුවේ පුතේ ජේසු අපිට කතා කරන්නේ. දලුලන්න මේ කාලය පුළුවන්. දලුලන්න මේ කාලේ පුළුවන්. සමහර වෙලාවට කිසිම බලාපොරොත්තුවක් නැති වෙලා තියනවා වෙන්න පුළුවන්. නම් මේ කාලේ දලුලන්න පුළුවන්. ඒකට අතුලාන්ත ශක්තියක් බලයක් අවශ්‍යයි. ඒකයි මේ 16 වෙනි ගීතාවලියේ ගීතකාරී කිව්වේ දෙවිඳුනි මම ඔබ සරණ කොට ගතිමි. මා රැකගත් මැනව. සමිඳුනි ඔබ මාගේ සමිදානන් වහන්සේය. මාගේ සව් සම්පතය. ඔබ හැර අන් කිසිසේත් මට නැත්තේය. මෙන්න මේක තමයි අපේ පුහුර. ඔබ හැර වෙන සෙතක් වෙන ශාන්තියක් වෙන ශක්තියක් වෙන බලයක් නැහැ. මේ කාලේ අපේ තාත්තේ දුවේ හොඳම කාලය මේක අදහ ගන්න තේරුම් ගන්න. අපි දකින ප්‍රසිද්ධ චරිත දෙකක් පසුගිය දවස්වල අපෙන් සමුගත්තා. මම මේ ප්‍රසිද්ධ චරිත දෙක ගන්නේ ඔක්කොමලා දන්න චරිත දෙකක් නිසා. එක්කෙනෙක් හිටපු අමාත්‍යවරයෙක් මංගල සමරවීර, අනිත් එක්කෙනා සුනිල් පෙරේරා කියන ගායකයා. මේ දෙන්න පිළිබඳවම ඒගොල්ලන්ගේ වටේ හිටිය අය මාතක පෞද්ගලිකව කියපු දෙයක් තමයි ෆාදර් මේ දෙන්නටම ලංකාවේ අනිත් රටවල් වල ඕනතරම් වත්කම් තිබ්බා. ස්ප්‍රිතාල වල යන්න පුළුවන්කම් තිබ්බා. මෙඩිකල් හෙල්ප් එක ඕනතරම් අනිත් අයගේ විදේශ රටවල් වලින් පවා ඒගොල්ලන්ට උදව් ගන්න හැකියාව තිබා. සහ උපරිමයෙන්ම ධනවත් හැමතිස්සෙම සුරක්ෂිත. ඒ දෙන්න විශ්වාස කරේ නැහැ මැරෙයි කියලා. බලන් හිතුවේ අපිට තියෙන ඉන්ෂුරන්ස්, අපිට තියෙන හැකියාවල්, අපිට තියෙන උදව්, අපිට තියෙන සෞඛ්‍ය ආරක්ෂාව මේවා නිසා අපිට පුළුවන් ඒ දෙන්නම යම් කිසි සුවපත් වෙලා තමයි නැතිනේ. මේවා
කාලේ සලකුණු අපිට කතා කරලා කියනවා කොච්චර දැවැන්තයි කොච්චර බලවත් කියලා හිතුවත් මේ කාලේ තවත් අපිට ස්ථිර කරනවා කිසිම බලවත්කමක් මිනිස්සු විදියට අපිට රඳව ගන්න බෑ කියන්නේ. අපි ඒක බෞද්ධ දර්ශනය හරි සරලව දකිනවා සියල්ල අනිත්‍යයි. ඒක ක්‍රිස්තියානි කියන්නේ අහස පොළොව පහව යන්නේ ඒත් මාගේ වචනය කිසිදා පහව නොයන්නේ. එකම සත්‍යතාවය. අහස පොළොව පහවලා යනවා කියලා දෙස කියනවා. ඒ කියන්නේ මේ ඔක්කොම සුන්න දුවිලි වෙනවට මේව වල රැඳෙන්න බෑ. හැබැයි දිව්‍යන්වහන්සේගේ වචනය පහ වෙලා යන්නේ නැහැ. ඒ වචනයයි බලාපොරොත්තුව, ශක්තිය, ප්‍රේමය. අපි ඒ නිසා ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ අපි අහගමු. මම දන්නවා බලංගොඩ ගා අයට දුකයි අල්ලියට එන්න බැරුව මේ නුවාන කාලේ කීප දෙනෙක් මට කතා කරාම කිව්ව දෙයක් තමයි අනේ ආද අපිට අද දුකයි. නුවාන කාලේ නැත්තම් දවස් 9ම පල්ලිය ආවා. නමුත් දුකෙන් එහාට ගමන් කරන්න අවශ්‍යයි. ගෙවල් වල ඉඳලා හරි අපි ජේසුස් එක්ක සම්බන්ධ වීම තුල අපිට පුළුවන් අර අඹරැල්ල ගහට දලුලන්න හැකි වුණා වගේ අපිට දලුලන්න සමහර වෙලාවට අපිට තව මාස ගානකට නැවතත් මේ පල්ලිය අතුරු සිදුරු නැතුව පිරෙන්න එකතු වෙන්න බැරි වෙයි. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද ඒක නෙමෙයි අත්‍යවශ්‍ය. අත්‍යවශ්‍ය මේ අහස පොළොව පහ වෙලා යනවා. නමුත් ජේසුගේ වචනය දෙවියන් වහන්සේගේ රාජ්‍ය පහ වෙන්නේ ඒ වෙනුවෙන් වැඩ කරන එක ගෙවල් වල ඉඳ. ඒ වෙනුවෙන් ඉන්න තැන්වල බලාපොරොත්තු සිහින දල්වා ගන්න එක. මාත් එක කියන්නේ ගීතාවලිය 16 පස්වෙනි වගන්තිය. මේක අදාගෙන කියන්නේ. ඔබ ඉන්නේ අම්මේ තාත්තේ පුතේ ඔබ ගෙවල් වල නම් මැදසාලේ නම් පවුලක් විදියට නම් පවුලත් එක්ක එකතු වෙලා මේක දැනෙන්න මුළු දෙයටම දැනෙන්න කියන්නේ. හේතුව අපි කියන දේ අපි විශ්වාසයෙන් කිව්වම එතන වචනයක බලයක් තියෙනවා. අපි ඔක්කොමලා මාත් එක්ක මේ වචන කියමු. සමිඳුනි මාගේ උරුමය හා ඉරණම ඔබ වහන්සේමය. ඔබ පමණක් මා උරුමය. ඔබ පමණක් මා උරුමයය. මා සතු උරුමය ප්‍රියංකරය. මට උපදෙස් දෙන හිමිතුමන් හට තුති පුදන්නෙමි. රැයම් වලදී මා සිත්සතන්හි නුවණ පහළවන්නේය. අධ්‍යාත්මික රහසක් මේ කියන්නේ ගීතාවලියේ ගීතිකාකන්. අපි නිතරම තුති පුදන grateful heart තුති පුදන හදවතකින් ජීවත් වෙනවා නම් අපිට ජීවිතේ ගොඩාක් ප්‍රශ්න ජය ගන්න පුළුවන් වෙනවා. අපි ගොඩක් අය මම හිතනවා මේ කතාව අහලා තියෙනවා රාජාලියයි කපුටාගේ කතාව නේ. දැන් රාජාලියාගේ ජීවිතයේ රහස තමයි රාජාලියා පියාඹනකොට ගොදුරක් හොයන්න පොළොව මට්ටමේ සරිසනකොට කාක්කගේ ස්වභාවයක් තියෙනවා. කපුට ඇවිල්ලා මේ රාජාලියාගේ බෙල්ලේ වහනවා කියලා සත්ව විද්‍යාඥයන් කියනවා. ඒ ඇයි ඒ කපුටන්ට තියෙනවා නේද කුණු හොයන ගතිය. අපි වගේ නෙමෙයි කපුටන්. ඒගොල්ලන් ඇවිල්ලා රාජාලියාගේ බෙල්ලේ වහලා රාජාලියාගේ බෙල්ලේ ගොඩාක් විහාර තියෙනවා. ඒ විහාරට වස්සේ පොඩි සත්තු කෘමි පොඩි දේවල් තියන කපුටන්ට හොයන්න පුළුවන් කන්න පුළුවන්. ඉතින් රාජාලියා ගොදුරක් හොයාගෙන මේ පොළොව මට්ටමේ සැරසනකොට මේ කපුට ඇවිල්ලා වෙලාවකට මේ රාජාලියාගේ බෙල්ලේ වහලා ඒ කුරු හොයනවා කියලා කියනවා. රාජාලියා මොනවද කරන්නේ? දැන් රාජාලියාගේ ස්වභාවයක් තියෙනවා කියනවා. රාජාලියා කපුටේ බෙල්ලේ වහලා කුරු හොයන්න ගියට කලබල වෙන්නේ නැහැ. මොකද්ද එයාගේ ස්වභාවය? අපිට කියනවා සත්ත්ව විද්‍යාඥයන් රාජාලියා මේ යාට තේරුණා යාගේ බෙල්ල කනවා කියලා. මොකද ඒක රිදෙනවා. කපුට පුරනකොට රාජාලියට උහුලන්න අමාරුයි. හැබැයි එයාගේ ගමන
එයාගේ වැඩේ නතර කරන්නේ නැහැ. කපුටා එක්ක සටන් කරන්න යන්නේ නැහැ. රාජාලියා ගන්නවා ෆ්ලයිට් එකක්. මේ නෑ දවසට පියාඹන්න පටන් ගන්නවා කියලා කියනවා. කොච්චරද කිව්වොත් එහෙම ඉතාම ක්ෂණික වේගයෙන් මේ රාජාලියා ඈත අහසට පියාඹනවා. හේතුව රාජාලියා ඉන්නේ ගිරිශිඛරවල ගොඩාක් ලට ඈත අහසේ. ඒ ගන්න වේගයත් එක්කම මේ කපුටට තියෙන කැහැදරකමට කපුටා තව අර්ථ හොයනකොට කපුටට උස්ම ගන්න බැරිලා මැරිලා වැටෙනකම් දන්නේ නැහැ කියනවා රාජාලියාගේ වේගය නිසා. මේක අද ගොඩක් වෙලාවට අපේ ජීවිතවලත් වෙනවා. අපේ ජීවිතේ ගමන් කරනකොට ආදරණීය අම්මේ තාත්තේ දුව පුතේ අපිට මේ වගේ කපුටු අත්දැකීම් හම්බ වෙනවා. අපේ ජීවිතේට කොටන අපේ ජීවිතය වසවිස හොයන අපේ ජීවිතේ ගුණ හොයන අපේ ජීවිතේ විවිධාකාර තැන් වලින් අපිව පහළට අදින් සිද්ධිය ඕන තරම් අපිට හම්බ වෙනවා. සමහර වෙලාවට මේ ළඟම පවුලේම පුද්ගලයන් සමහර වෙලාවට අපි හොඳයි කියලා කරන්න යන දෙයට එහි වෙන තැන්, සැක කරන තැන්, චෝදනා කරන තැන් අපිට ගලහන තැන් එනවා. නමුත් රාජාලියාගේ මාවර තමයි රාජාලියාගේ ශක්තිය රාජාලියා හීන කරගන්න යන්නේ නැහැ කපුටන් එක්ක අඬුවට ගිහින්. මිනිස්සු අද ගොඩාක් වෙලාවට කලකිරෙන්නේ කරදර වෙන්නේ මේ වගේ ප්‍රශ්න එක්ක නතර වෙලා තමයි හැම වෙලාවෙම කොටාගන්නේ නැත්නම් නතර වෙලා ඉන්නේ. මේ ළඟදී එක යුවලා ඒ යුවලා කියනවා අපි ෆාදර් මේ කොරෝනා කාලෙත් එක්කම තීරණයකට ආවා මේ අවුරුද්දේ අන්තිම වෙද්දී ඩිවෝස් වෙනවා කියලා. ඇයි කියලා අහුවම කියනවා නෑ 2019 ඉඳලා මේ පටන් ගත්ත කාලේ පල්ලිවල බෝම්බ පිපුණා. ඊට පස්සේ හැමම එන්නේ රට ගොඩාක් රාජික වෙන්න ගත්තා, කඩාගෙන එන්න ගත්තා. අපිට ගොඩාක් වෙලාවට හැමදේම ව්‍යාපාර කඩාවැටෙන්න ගත්තා. මේ ස්වාම පුරුෂයා බිරිඳයි කියනවා ඒ නිසා අපි දෙන්න අතරත් ලොකු උරණවි ගැටීම් ඇති වෙන්න ගත්තා. හේතුව තමයි අපි මුල් වෙලා හිටියේ ගොඩාක් බිසි. අපි ගොඩාක් වැඩවලත් එක්කමයි හිටියේ. දැන් අපි ගෙවල් වලින් පටන් ගත්තට පස්සේ තමයි මේ ස්වාම පුරුෂයයි බිරිඳටයි ගොඩාක් වෙලාවට ගැටීම් වැඩි වුනේ. ඒ දෙනා කියනවා අපි මෙච්චර කල් හරි හිටියේ මේ ළමයි දෙන්න නිසා. හැබැයි දැන් තවත් මේක ඉන්න බෑ. මේ ස්වාම පුරුෂයා කියනවා බිරිඳ තමයි මේ හැම දෙයකටම මුල. ඒ හේතුව එයාට කලමනාකරණයක්. එයාට පිළිවෙලක් නැහැ. එයා හැමදේම සල්ලි වල ඉඳලා හැමදේම නාස්ති කරනවා. ඉතින් මම මේක ඉස්සර තේරුන්නේ නැද්ද? නෑ ඉස්සර තේරුණා මම ඔෆිස් එකේ වැඩයි, යාළුවන්ගේ වැඩයි, ව්‍යාපාරික වැඩයි නිසා මට එච්චර උඩට ගියේ. දැන් මට ඒක හොඳට පේනවා මගේ බිරිඳගේ වැරදි. ඒ නිසා මට දැන් කලකිරලා ඉන්නේ මේ ස්වාම පුරුෂයාගේ. බිරිඳ කියනවා මෙයා පාද ගෙදර හිටියාට මෙයාගේ හිත තියෙන්නේ ගෙදර නෙවෙයි. මෙයාගේ හිත තියෙන්නේ යාළුවෝ ළඟයි වෙන සම්බන්ධකමුයි. ෆෝන් එකේ හැම වෙලාවෙම එයා පැය ගාණක් ඉන්නවා. ළමෙක්ට සහලෝන උඩ හැදුනම එයා ෆෝන් එක බල තමයි ළමයාගේ ඔළුවට ඔඩිකොලොන් ටිකක් දාන්න. ඒ නිසා මේ තාත්තා යුතුයකම් කරනවා. මෙයාම කියනවා මේ තාත්තා යුතුයකම් කරනවා. හැබැයි යුතුයකම් කරාට ආදරයක් අපිට දැනෙන්නේ නැහැ. හැබැයි ඔක්කොම යුතුයකම් ටික කරනවා. නඩත්තු කරනවා, කෑම ගෙනත් දානවා, අපිව බලනවා. බැලුවට අපිට තේරෙනවා අපේ තාත්තා, අපේ ස්වාමි පුරුෂයා, මගේ ස්වාමි පුරුෂයා එයාගේ හදවත මෙතන නැහැ කියලා. ඒ නිසා වැඩක් නැහැ මත් එක්ක ජීවත් වෙලා. කිසිම ආදරයක් දැනෙන්නේ නැහැ. බලන විදිහේ, කතා කරන විදිහේ, ස්පර්ශ කරන විදිහේ අම්මා කියනවා දරුවෝ දෙන්නා හරියට ආදරෙන් තුරුල් කරගෙන දරුවොත් එක්ක සෙල්ලම් කරපු කාලයක් මගේ ස්වාමි පුරුෂයා මම මතක නැහැ. ස්වාමි පුරුෂයා ගැන පිළිද කියනකට ඒ නිසා මත් එක්ක ජීවත් වෙන එක දැන් නීරසයි. මාව අල්ලන්නටත් මම කැමති නැහැ හේතුව මට තේරෙන්නේ ආදරේ නෑ අපිට කියලා. ඒ නිසා අපි මේ අවුරුද්ද අවසාන වෙන ඉස්සෙල්ලා කේස් එකක් ෆයිල් කරනවා දැන් හොඳටම ඇති. දැන් මේ වගේ සිද්ධි ගොඩාක් අපිට ආරංචි වෙනවා වාර්තා වෙනවා. හේතුව මිනිස්සු විදියට අපි අර රාජාලියා වගේ ජීවිතේ ඉහළට බලාගෙන
යන ගමන යනවට වඩා අපි නතර වෙලා අපිට වේදනාවකින් අපිට බාධා වන දේවල් එක්ක අපි නතර වෙලා ජීවිතය අපි ගොඩාක් විඩාපත් වෙනකන් අපි සටන් කරන්න යනවා. නමුත් අපිට දවසේ දිව්‍යනාථගේ වචනය මතක් කරනවා එතනින් එහාට ගමන් ගන්න. අපිට ඈත අහසට පියාඹන්න තමයි අපිට අධ්‍යාත්මය තියෙන්නේ. හැම ධර්මයකම තියෙන බලය තමයි කෙනෙක්ට නැගිටින්න පුළුවන් ශක්තිය. ගීතාවලිය එකයි අපි මේ කිව්වේ සමිඳුනිය ඔබගේ උරුමය හා එනම් මට වෙන කෙනෙක් වෙන ශක්තියක් වෙන බලයක් වෙන දෙයකට වඩා ඔබවහන්සේ මා තුළ ඉන්නවනම් මට කරන්න බැරි දෙයක් නැහැ. ඒකයි කිව්වේ මා සතු උරුමය ප්‍රියංගරය. දැන් ඔබ මම ජීවිතේ වටිනාකම කියලා ජීවිතේ උරුමය කියලා කාවද මොනවද අල්ලගෙන තියෙන්නේ? හරි වැදගත්. අපි හිතුවොත් එහෙම මම නම් දැන් ඉන්ජෙක්ෂන් දෙකම ගත්තා වැක්සින් දෙකම ගත්තා මට නම් දුකුත් වෙන්නේ නැහැ කියලා ලොකු අනාථභාවයක්. ඇයි ඒ? ඇමරිකාවේ ස්පුට්නික් එහෙම නැත්නම් ඇමරිකන් වැක්සින් ගහපු ගොඩාක් අය 80%ක් මේ වෙදිහට වෙනවා. එතකොට ෆයිසර් ඇමරිකාවේම හදලා තියෙන දේවල්. ඒව ගහලා දැන් ඇමරිකාවම කියනවා දෙකෙන් නවතින්න හම්බෙන්නේ නැහැ 3-4 පහ ගන්න වෙනවයි කියලා. මේවා මිනිස් මට්ටමින් විසඳන්න පුළුවන් දේවල් නෙමෙයි. ඒවා වල අපි නතර වුණොත් දැන් මට මොකුත් නෑ දැන් හරි බය වෙන්න දෙයක් නෑ අපේ ව්‍යාපාරයේ තියෙන දැන් අපිට ප්‍රශ්නයක් නෑ මේ මගේ ක්වොලිෆිකේෂන්ස් වල ඇති අපිට බය වෙන්න දෙයක් නෑ කියලා අපි අපේ ජීවිතවල අපි අල්ලගෙන ඉන්න දේවල් මත උරුමය කරගත්තොත් අම්මේ තාත්තේ ඉදිරිය පුතේ ජීවිතේ තව අමාරුයි ඉදිරියට තව අමාරු වෙනවා. හැබැයි අර රාජාලියා වගේ අපි පටන් ගත්තොත් අලුත් ගමනක් මේ කාලේ. අද අලුත් ගමන. අපේ කාලය අපේ ශක්තිය අපි නාස් කරන්නේ ජීවිතයේ තියෙන එදිනදා ප්‍රශ්නත් එක්ක. ඒව වලින් එහාට යනවා හේතුව අපිට අරමුණක් තියෙනවා. මොකද අරමුණ දෙවියන් වහන්සේ මේ ලෝකයේ හෝමාව ඉපැද්දුවේ ඔහේ දුක් විඳලා මැරිලා යන්න නෙමෙයි. ජේසුස් ඔබ ගැන මං ගැන ලොකු සලස්මක් තියෙනවා. ඒ නිසා සමහරලාට මාස 6ක් පල්ලියට එන්න බැරි වෙන්න පුළුවන්. මාස 6ක් අවුරුද්දක් විතර පල්ලියට ඇවිල්ලා ධන ගහලා සත්පුරුෂාද වහන්සේ ලබන්න බැරි වෙන්න පුළුවන්. ඉඳලා මේ දවස්වල ඔයගලන්ගේ මීසමේ වුණාගේ ෆාදර්ස්ලා සිස්ටර්ස්ලා ගෙදරට සත්පුරුෂාද වහන්සේ ගෙන්නේ එහෙමත්ම මීසමක තමයි. එහෙම වුණත් අපිට ජේසුස් පෙන්නනවා මාවතක් ඔබට පුළුවන් ඔබ ඉන්නතනින් ඉහළට ගමන් කරන්න. හිතන විදියයි වෙනස් කරගන්න තියෙන ජීවිතයක. මෙච්චර කල් තිබ හීන ඒව වලට යන්න බැරි වෙන්න පුළුවන්. නමුත් ජේසුස් අපිව අතාරින්නේ නැහැ. අපි සලස්වම් කරනවා මොකක්ද එහෙනම් අපිට කියන්නේ කියලා. මම ඒ කිව්ව යුවල අනිත් පැත්තෙන් තීරණය කරනවා කොහොම වුණත් අපි අපේ ළමයි එක්ක මේ කලකිරීම දෙන්න යන්නේ නැහැ. කොහොමද ඒක කරන්නේ? ඒ බිරිඳ කියනවා අම්මා කියනවා "ෆාදර් මම ගෙදර ඉඳලා මම ඔන්ලයින් අධ්‍යාපනය මමත් පටන් ගත්ත ඉගෙන ගන්න." හිතුවා මේ බිරිඳට ඔළුව අවුල් වෙලා ඒක ස්වාම පුරුෂාදරය දෙන්නේ නැහැ. ගෙදර දරුවන් ගෙදර ඉන්නවා ඉර වෙලා උයනවා ඉවරයක් නැහැ. ඇය කල්පනා කරනවා අම්මා කෙනෙක් කාන්තාවක් ස්ත්‍රියක් විදියට මම කොහොමද මේව ඇඳගෙන යන්නේ? එළියට යන්න බෑ ඉර වෙලා ඇය තෝරගන්නවා මම යම්කිසි අධ්‍යාපනයක් මම කරනවා ගෙදර ඉඳලා ඔන්ලයින් එකේම මම ඉගෙන ගන්නවා මම කරනවා ඩිප්ලෝමා කෝස් එකක්. අන්න එහෙම තීරණය කරනකොට මේ අම්මා කියනවා මං තුල තියෙන අර කේන්තිය අයියෝ මගේ ස්වාම පුරුෂයා තමයි මගේ ජීවිතේ නැති කරේ අයියෝ වැඩක් නැහැ ජීවත් වෙලා මිරිඩොම් දැන් මැරිලා ගියා නම් කියන කලකිරි එයා පෙරලා ගන්නවා නෑ මම ඉගෙන ගන්නවා මම ඉගෙනක මගේ දරුවන්ටත් උගන්වනවා. මේ අම්මා ජෝලිත වෙන්න පටන් ගන්නවා. මේ අම්මා ජෝලිත වෙනකොට අර ස්වාම පුරුෂයා ගෙදර ගැටුම් එක්ක ඉන්න ස්වාම පුරුෂයා කරුණා කරලා කියනවා මම හිතන් හිටියේ මෙයාට මම නැතුව මුකුත් කරන්න බෑ කියලා. හැබැයි දැන් මට තේරෙනවා එයා ශක්තිමත් වෙලා. ඒ නිසා මමත් උත්සාහ කරනවා තව පොඩ්ඩක් හරි පුළුවන් ද පවුලේ රැඳෙන්න මට වෙනස් වෙන්න මම උත්සාහ කරනවා. අපේ තාත්තේ දුවේ අපිට පුළුවන් ඒ නිසා අලුත් විදියට දකින්න පටන් ගමු අපි. අලුත් විදියට දැක්කොත් අපේ උරුමය අපේ ශක්තිය ස්වාමීන් වහන්සේ කියන අත්දැකීම ඇතුලේ අපිට පුළුවන් අලුත් විදියට මේ අපි ඉන්න මේ
සීමාවන් නැතුළෙම අලුත් විදියට හිතන්න පටන් ගන්න. අපි කියවන්නට යනවා දෙක වංශාවලිය පොතේ 7 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි 13 වෙනි වගන්තිය මාත් එක කියන්නේ. වැසි නොවසින ලෙස අහස වසාලන්නෙම් නම් නොහොත් රට පාලු කිරීමට පළඟැටියන්ට අණ කරන්නෙම් නම් මාගේ සෙනග අතරට වසංගතය එවන්නෙම් නම් මාගේ නාමය දරන මාගේ සෙනග පැහැපත් වී යාඥා කර මා සොයා තමන්ගේ නපුරු මාර්ග අත්හැරියොත් මම ස්වර්ගයේ සිට එය අසා ඔවුන්ගේ පව් තමා කොට දේශයට සිත සලසන්නෙමි. දෙක වංශාවලිය පොතේ දෙවියන් වහන්සේ අප දෙන ලස්සන පොරොන්දුවක්. දෙවියන් වහන්සේ කියනවා එදා අද වගේ මේ වගේ වසංගත රෝග පීඩා තිබ්බයි. පළවෙනි දේ තේරුම් ගන්න අවශ්‍යයි. බුද්ධිමත්ව මේ ලෝක ඉතිහාසයේ පළවෙනි පාර නෙවෙයි මෙහෙම දහස් ගණන් කෝටි ගණන් මිනිස්සු මැරෙන්න ගත්තේ. ලෝක ඉතිහාසයේ මෙවැනි අවස්ථා තිබිලා තියෙනවා. හැබැයි මේ අවස්ථා ජය ගන්න ක්‍රමයක් තියෙනවා. මොකක්ද ජය ගන්න ක්‍රමය? සරලව කියනවා. බහැපත් වී යාඥා කර මා සොයා තමන්ගේ නපුරු මාර්ගත් හැරියොත් මම ස්වර්ගයේ සිට එය අසා ඔවුන්ගේ පව් තමා කොට ඔවුන්ගේ දේශයට සිත සලසන්නෙමි. එනිසා මේ සියල්ල වෙනස් කරන්න ඔබට මට පුළුවන්. හැබැයි ඔබට මට කරන්න දෙයක් තියෙනවා. බහැපත් වෙන උන්වහන්සේ කතා කරනවා. මොකද අපිට තේරෙනවා මේ වෙනකොට හුස්ම කියන්නේ අපිට එක මොහොතක්වත් අඳව ගන්න අපිට හයියක් නැහැ. මනස අපිට ශාරීරික දැවැන්ත වෙන්න පුළුවන්. හැකියාවන් හොඳ යාළුවෝ වෙන්න පුළුවන්. අපිට දැන් තේරෙනවා හුස්ම කියන්නේ මට එක මොහොතකට අඳවන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ නිසා අපි ඉල්ලනවා ජීවිතය දිහා හැරිලා බලලා බහැපත් වෙන්න. තව එක්කෙනෙක්ව ජීවත් කරවන්න පොඩි සිනහවක් හුස්මක් ශක්තියක් දෙන්න පටන් ගන්න. අන්න එතකොට ඒක යාඥාවක් වෙනවා ජීවිතේ. දැන් අපිට දිනපතා පල්ලියට එන්න බැරි වුණත් අපි ඉන්න ගෙවල් වල අපි ගෙදර එකතු වෙලා රාත්‍රියේ හරි කෑම ටිකක් කනකොට එකට එකතු වෙලා ඒ කෑම බෙදා ගන්න තැන එතන තියෙන ජීවිත කතා බහ බෙදා ගැනීම තුල යාඥාවක් විදියට අපේ පෞල් ශක්තිමත් වෙනවා. මා සොයා තමන්ගේ නපුරු මාර්ගත් හැරෙයි. එනිසා ආදරණීය තත්ත්වයේ පුතේ අපි දකිමු මොනවද අපේ නපුරු මාර්ග? අපේ අතීතයේ කුල අපිට තිබ්බ අතර ගන්න බැරි නපුරු මාර්ග මොනවද? මේක අතහරින්න අපි ගත්තොත් තීරණයක් දෙවියන් වහන්සේ පොරොන්දු වෙනවා මේ දේශයට සිත සලසනවා කියලා. අපි ඇස් දෙක වහගෙන මේ ගීතිකාවට ඇතුල් වෙනවා. අප දුබලයයි කියා අප අතහැරියේ නැහැ. මිනිස් වෙසින් අප වෙත සුරිඳු ජේසුනි. අපි කියමු ඒ නිසා අපේ ජීවිතවල ස්වාමිනී ඔබ වහන්සේ අපිට ලොකු නිදහසක් දීලා තියෙනවා. මිනිස්සු අහනවා ඇයි දෙවියෝ මෙහෙම වෙන්නේ දැහැරියේ කො දෙවියෙක් ඉන්නවද කියලා. ඔව් දෙවි කෙනෙක් ඉන්නවා. ඒ දෙවියන්ගේ සලසුම මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. ජේසු ඒ පිළිබඳ සරලවම කියන්නේ කරුණාවන්ත පියා වගේ තමයි දෙවියන් වහන්සේගේ ස්වභාවය. දෙවියන් වහන්සේ කියන්නේ ඒකාධිපතියෙක් නෙමෙයි. දෙවියන් වහන්සේ කියන අත්නෝමතික විදියට බලය අතට අරගෙන තමන් කැමති දේ කරන කෙනෙක් නෙමෙයි. දෙවියන් වහන්සේ කියන්නේ කරුණාවන්ත තාත්තා කෙනෙක්. කොහොමද? තමන්ගේ පොඩි පුතා කිව්වනම් මට මගේ බූදලය වස්තුව සල්ලි ඕන මට ඔයත් එක්ක ඉන්න බෑ මම ගෙදරින් යනවා කියලා කරුණාවන්ත තාත්තා ඉඩ දෙනවා මේ පුතාට තමන්ගේ දහස් කැමැත්ත පාවිච්චි කරන්න. අම්මේ තාත්තේ පුතේ ඔබ ඉන්න තැන්වලම දෙනත වස්සාගෙන දකින්න. ඔබ මම අදහන දෙවියන් වහන්සේව හරියට හඳුනා ගන්න ඕන.
We should recognize who is our true God. Our true God is merciful God who respects our free will and God allows us to take decisions. දෙවියන් වහන්සේ අපි වෙනුවෙන් තීරණ ගන්නෙ නැහැ. අපි ගන්න තීරණ වලට ගරු කරනවා. අපි ගන්න නිදහසේ තෝරා ගැනීම වලටයි දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්නේ. කෙනෙක් තීරණය කරත් මම නම් එයාට සමාව දෙන්නේ නැහැ කියලා. මම නම් තව දුරටත් එයත් එක්ක ඉන්න කැමති නැහැ කියලා. මම නම් අතහැරලා යනවා කියලා. ඒක මිනිස්සාගේ නිදහස් කැමැත්ත දෙවියන් වහන්සේ වෙනස් කරන්න යන්නේ නැහැ. කෙනෙක් කිව්වොත් මම නම් යටි වෙන්න බොනවා. මට නම් ජීවිතේ දැන් එපා වෙලා මම කුඩුවනවා. මට නම් ජීවිතේ සතුටක් නැහැ. ඒ නිසා මම ඇබ්බැහි වෙනවා කියලා. ඒ දෙවියන් වහන්සේ කරුණාවන්ත නිසා ඔබට මට නිදහස දෙනවා තෝරා ගැනීම කරන්න. අම්මගේ තාත්තා කෙනෙක් කිව්වොත් අපිට නම් කරදරයි මේ ළමයි එක්ක ඒ නිසා ඒගොල්ලන් ගැන බලන්න වෙලාවක් නැහැ කියලා. ඒ අම්මයි තාත්තයි තමන්ගේ ගමන යන්න ගත්තම මේ දරුවෝ දුක් විඳින්නේ දෙවියන් වහන්සේ කැමති නිසා නෙවෙයි. ඒ අම්මගේ තාත්තගේ නිදහස් කැමැත්තට දෙවියන් වහන්සේ ගරු කරන නිසා. තරුණියක් පාසල් ශිෂ්‍යාවක් තීරණය කරොත් අයියෝ මට කම්මැලි මට පාඩම් කරන්න බෑ උදේ නැගිටින්න බෑ. ඒ නිසා අම්මලා හිතන්නේ මම ෆෝන් එකේ ඉන්නේ පාඩම් කරනවා කියලා ඒ වුණාට මම නම් පාඩම් කරන්නේ නැහැ කියලා. ඒ තීරණය ගත්තොත් මගේ රත්තරන් පුතේ දුවේ ඔබයි දුක් විඳින්නේ ඒක දෙවියන් වහන්සේ කරන දත් නෙමෙයි. ඒ සමි තේරුම් ගමු ඔබේ මගේ දෙවියන් වහන්සේ හරිම ආදරණීයයි. ඊතරම්ම අපේ නිදහස් කැමැත්තට අත තියන්නේ නැහැ. එතනම් අපිට ගරු කරනවා. ඒ නිසා තමයි ස්වාමීෂේ බිරිඳා විවාහ වෙනකොට කියන්නේ මම ඔබට ගරු කරමි මම ඔබට ආදරය කරමි කියලා. මේ මානව ගරුත්වය කියන්නේ දෙවියන් වහන්සේවත් අත තියන්න නැති තැනක්. අපි බලමු අපේ ජීවිතේ අපි කොහෙද මගේ බිරිඳගේ ගරුත්වය නැති කරේ මගේ ස්වාමි පුරුෂයාගේ ගරුත්වය නැති කරේ. සමහර වෙලාවට දරුවන් එක්ක තාත්තගේ වැරදි ගොඩාක් කිව්වා අපි. දරුවන් එක්ක බැන්න අම්මට අම්මා තමයි වැරදි කියලා. සමහර වෙලාවට අම්මගේ ගරුත්වය අපි ගෙදර නැති කරලා තියෙනවා. සමහරවිට අපි හිතන අම්මා ආච්චි අක්කා ඉන්නේ ගෙදර උයන් තුන්වෙනි උයනවා මේ දවස්වල මහන්සියලා හෙම්පත් වෙලා පොඩ්ඩක් වැදුනාම අපි කියන්නේ වැරද්ද විතරයි. අපි කවදා අන්තිමට කිව්වේ අනේ කොච්චර මහන්සිද මේ දවස්වල ඔක්කොමලා ගෙදර ඒත් මෙච්චර රහට උයනවා හැම රහයි thank you කියලා අම්මට ස්තුතියක් දුන්නේ අපි ආදර වචනයක් දුන්නේ අන්තිමට කවදාද? තමන්ගේ බිරිඳ අගය කරන්න පටන් ගත්තේ කවදාද? මෙච්චර අමාරුවක් තියාගෙන කොහොම හරි අපිව මෙහෙම පෝෂණය කරන්නේ ඔයා හරිම හොඳයි කියලා ස්වාමි පුරුෂයෙක් විදිහට තමන්ගේ බිරිඳව උසස් කරන්න අගය කරන්න අපි වචන සිතුවිලි හැඟීම් කොහොමද පාවිච්චි කළේ? බිරිඳක් විදිහට මගේ ස්වාමි පුරුෂයා ගෙදර තාත්තා මම යාට ගරු කරනවා සංවාද කරනවා කතා කරනවා නමුත් ඒ මගේ ස්වාමි පුරුෂයා ගෙදර තාත්තා කියන තාත්තකම දුන්නේ නැති ඕනතරම් තැන් තියෙනවා අපේ බෞද්ධවල. ඒ වගේම අම්මා තාත්තට ජීවිතේ මට වඩා වැඩියෙන් හිටපු නිසා වැඩි හිටි නිසා අම්මා තාත්තා මම තරම් ඉගෙන ගත්තේ නැති වුණාට අම්මා තාත්තට එදිනෙදා ජීවිත අත්දැකීම් වලින් දැනෙන දේවල් ගොඩාක් තියෙනවා මගේ පුතේ මං දුවේ. අපි සමහරවිට කියනවා අප්පු අම්මට තේරෙන්නේ නැහැ ෆෝන් එකේ WhatsApp වත් on කරන්න. අපේ තාත්තට තේරෙන්නේ නැහැ අදුම ගානේ ගිහිල්ලා online Zoom meeting එකක්වත් ගන්න. නමුත් අප්පයි තාත්තටයි තේරෙනවා ජීවිතේ අරගල ප්‍රශ්න ඉදිරිය අත්හරින්න නැතුව කොහොම හරි ඉදිරියට යන්න පුළුවන් කියන දේ. දුවලා පුතාලා විදියට තරුණ විදියට අපි දකිමු. ගොඩාක් අපි අම්මලා තාත්තලාව වෙහෙසටපත් කරනවා. හේතුව අපිට ජීවිතේ පීඩා දැනෙනකොට අපි ඒක උදාහරණ අම්මා තුලින් තාත්තා තුලින් ඒ නිසාම පැය ගණන් ෆෝන් එකේ බැහි වෙලා ගේම්ස් වලට බැහි වෙලා chat එකට බැහි වෙලා ඉන්න තරුණියා නිසා අද ගොඩාක් අම්මලා තාත්තලා අඬනවා ගෙවල් වල. ඒ සියල්ල තුල දෙවියන් වහන්සේ ඉඩ දෙනවා ඔබ ගන්න තීරණය පුතේ ඔබ ගන්න තීරණය දුවේ ඔබේ ඉරණා තීරණය කරනවා. ඒ නිසා ජීවිතයේ අයිතිය ඔබටයි මටයි
කාටවත් මට චෝදනා කරන්න බෑ. අම්මා නිසා, තාත්තා නිසා, මගේ බිරිඳ නිසා, මගේ ස්වාමි පුරුෂයා නිසා, මගේ අයියා, අක්කා, නංගි, මල්ලි නිසා තමයි මට මෙහෙම වුනේ කියලා නෑ. දෙවියන් වහන්සේ කියනවා ඔබට මම ජීවිතයේ උරුමය දුන්නා. ඔබ ජීවත් වෙන්න. ඔබට ජීවත් වෙන්න ශක්තියයි දෙවියන් වහන්සේ දෙන්නේ. අපි දකින විශ්වාසයෙන් නිසා. ඒ දුබලකම් මැද අපි කඩාවැටෙනකොට, අපි බැහැ වෙනකොට, අපිට ආදරය කරගන්න බැරුව අපි හදවතින් රණ්ඩු වෙනකොට මෙන්න ජේසු කියනවා ඔබ දුබලයි කියලා ඔබ ආදරේ නෑ පුතේ මම ඒත් ඔබත් එක්ක ගමන් කරනවා. ගෙදර ආයෙත් ඔබට ආදරය කරගන්න බැරි. ස්වාමි පුරුෂයාට තවදුරටත් ඔබට ආදරය කරන්න බැරි තරමට ස්වාමි පුරුෂයා දුබල වෙයි. ගෙදර බිරිඳට සමහර වෙලාවට ගෙදර ස්වාමි පුරුෂයා පිළිගන්න අමාරු වෙයි. අතීතයේ වෙච්ච සිද්ධි නිසා අම්මා තාත්තට ආදරය කරගන්න බැරි වෙයි මගේ පුතේරුවේ. ඔබේ හැසිරීම ඔබේ ජීවිත ක්‍රියාවලියන් නිසා. හැබැයි මම ඔබ නැගිටවන්නේ මම ඔබව දකිනවා. ඔබගේ ජීවිතේ තව ලස්සන කාලයක් යනවා. අපි දකිමු මේ වෙලාවේ අපේ ජීවිතේ ලස්සන කාලේ එදියට එනවා. ඒක උදා කරගන්න ඔබට මට හැකියාව තියෙනවා. අර රාජාල්‍ය වගේ ඈත හසන පියාඹන්න අපිට බලය තියෙනවා. ඒ අපේ ඔබේ මගේ අධ්‍යාත්මයයි. අපි කියමු ස්වාමිනී ඒ ගැඹුරු ආදරය ඔබ වහන්සේ අපව කැපුව යන්න, අපේ අත අල්ලගෙන යන්න, අපේ පවුල අරගෙන යන්න, අපේ තරුණ තරුණියන් මෙහෙවන්න, අපේ දරුවන් එක්ක ගමන් කරන්න අපි විශ්වාස කරනවා වහන්සේ තුල අපිට මේ අඳුර ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා. අපි විශ්වාසයෙන් මේ ගීතිකාව තුල ස්වාමීන් වහන්සේට අයිති වෙමු. සමාවිල්ලමු. අපි විදිමු ඒ ජේසුගේ මහා කරුණා සමාවදීම අපි අත්දකිමු. අපිට නිදහස් හැමැත්ත දීලා සමාව දීලා අපි ආදරයෙන් පිළි අරගෙන අපිව නැගිටවන ස්වාමීන් වහන්සේට අපි මෙසේ කියමු.
සුදානකෙමු. ස්වාමීන් වහන්සේ ඔබ සමග වන්සේක්වා. විශේෂක ලුක්තුමා විසින් ලියන දෙවියන් වහන්සේගේ ප්‍රේමයේ සුභාරංචිය මෙසේය. තවද ජේසුස් වහන්සේ සිය ශ්‍රාවකයන් සමග යද්දී උන්වහන්සේ ගමකට ඇතුළු වූසේක. එවිට මාර්තා නම් එක් ස්ත්‍රියක් සිය නිවසට උන්වහන්සේ පිළිගත්තාය. ඇයට මරියා නම් සහෝදරියක් වූවාය. ඇය සම්දානන් වහන්සේගේ පාමුලද උන්වහන්සේගේ ගැන්වීමට සවන් දුනාය. ඒත් මාතා සත්කාර කටයුතු වැඩිවීමෙන් කරදර වී සිටියාය. ඇය උන්වහන්සේ වෙතට පැමිණ ස්වාමිනී මාගේ සහෝදරිය පැත්තට වී සත්කාර කටයුතු මා පිටම පවරා සිටින හැටි ඔබ සලකන්නේ නැද්ද? එබැවින් මට උදව් කරන්නට ඈත කිවමන වෙයි කීපාය. ඒත් සම්විධානන් වහන්සේ උත්තර දෙමින් මාර්තා ඔබ බොහෝ දේ ගැන කරදර වෙමින් නලංගු වන්නේය. එහෙත් අවශ්‍ය එක දෙයකි. මරියා යහපත් දෙය තෝරාගෙන ඇත. එය ඈ කෙරෙන් පැහැර ගන්නු ලැබේ. ක්‍රිස්තුස් වහන්සේගේ ගැලවීම දායක සුභාරංචිය මෙසේය. විවාදයෙන් සුළු මොහොතකට අපේ ගෙවල් වගේම මේ දවස්වල කුංචි රණ්ඩුවක් අකයි නංගි. අපේ ගෙවල් එහෙම රණ්ඩු කරන්නේ බවද? අපේ ගෙවල් වල එහෙම මේ දවස්වල අම්මලා තාත්තලා ඉවරයක් නෑ රණ්ඩු බේරලා නේ. ඇයි ගෙදර දෙදෙනා අවස්ථා ඉන්න නිසා අනේ මගේ මේ ෆෝන් එකේ අනේ මට දැන් ඔන්ලයින් ක්ලාස් තියෙනවා මේ අකාරගෙන දැම්මා. එක ෆෝන් එකක් ගෙදර තියෙන ගෙවල් වල ඔන්ලයින් ක්ලාස් වලට අයියා ලං කරන රණ්ඩු වෙනවා මේ අවස්ථාව. දැන් ඒ වගේ කුංචි රණ්ඩුවක් අල්ලන්නේ මාර්තායි මරියා. ජේසු ගෙදරට ගොඩ වෙලා හරි ලස්සන අත්දැකීමක්. බලන්න අක්කා මාර්තා එක්ස්ට්‍රෝවර්ට් කෙනෙක්. ඒ කියන්නේ බාහිරයට නැමුණු කෙනෙක්. අක්කා. එතකොට එක්ස්ට්‍රෝවර්ට් කියලා කියන අපි දන්නා බොහොම සෝෂල් හරි ක්‍රියාකාරී කෙනෙක් මාර්තා කියන්නේ. සමහර වෙලාවට එහෙමයි අපි අතර ඇති අපේ ගෙවල් වල. සෝෂල් ඇක්ටිව් ඒ නිසාම ගොඩක් සම්බන්ධකම් තියෙනවා. ගොඩක් අයත් එක්ක කතා කරනවා. එහෙම අයට ගොඩාක් කරන්න තියෙන දේ තමයි නිකන් ඉන්න බෑ. මොනවා කරන්න ඕන මොනවා කරන්න ඕන. දැන් මාර්තා එහෙම කෙනෙක් ගෙදර ජේසු ගොඩ වුණා. ජේසු හොඳ යාළුවෙක් ෆැමිලි ෆ්‍රෙන්ඩ් කෙනෙක් ජේසු ආවම දැන් මාර්තා එක්සයිටඩ් ආවම දැන් උයනවා ඒ දුවනවා මේ දුවනවා වැඩ කරනවා. දැන් මාර්තා හරියට කලබල වෙලා. අරක දෙයක් දෙයක නෑ. ඒක හොඳ දෙයක් නේ. ඒ ආදරේ මාර්තා ජේසු ආදරේ මිතුරෙක්ට වගේ. ඒ හොඳ මිතුරෙක් ගෙදරට ආවම ජේසු වගේ මිතුරෙක් ගෙදරට ආවම දැන් මාර්තාට හොඳම විදියට කපිලා දෙන්න ඕන. ඉතින් මාර්තා එහෙට දුවනවා මෙහාට දුවනවා බඩ ගොඩක් කරනවා. මරියා නංගි ඉන්ට්‍රෝවර්ට් කෙනෙක්. එයා හදවතට නැමුණු කෙනෙක්. සයිලන්ට් කෙනෙක්. වැඩි ඇක්ටිව් නෑ. හැබැයි එයා ගොඩාක් හිතන පතන කෙනෙක්. එයා ගොඩාක් හැඟීම් වලට සංවේදී කෙනෙක්. එහෙමත් ඉන්නවා අපේ ගෙවල්. සමහර තාත්තයි අම්මයි ওই දෙපැත්ත ඉන්නවා සමහරලා. එක්කෙනෙක් ගොඩාක් කතා කරන ඉවරයක් නැහැ. තාත්තා සමහරලාට අහගෙන ඉන්නකෝ. සමහරලාට ගෙදර තුල පුතාලා ඉන්නවා. එක්කෙනෙක් කියනවා කියන ඉවරයක් නැහැ. අනේ අයියා ගෙදර හිටියද කියලා හොයා ගන්නත් නැහැ සද්දයක් නැහැ. කූසැටියා වගේ. දැන් එහෙම පවුල් එහෙම ගෙවල් එහෙම පුද්ගල ස්වභාවයන් තියෙනවා. මේ පුද්ගල ස්වභාවයන් අපි අඳුන ගන්න අවශ්‍යයි. ජේසු මාර්තාවත් හොඳට තේරුම් ගත්තා. මරියාවත් හොඳට තේරුම් ගත්තා. අපි හරි අදගත් විශේෂයෙන් මේ දවස්වල අපේ ගෙවල් වල සාමය රැඳෙන්න නම් අපේ ගෙදර ශාන්තියක් රැඳෙන්න නම් විශේෂයෙන් මේ දවස්වල අපිට තේරෙනවා පුද්ගල ස්වභාවයන් ගොඩක් ඉස්මතු වෙයි. හේතුව අපි ඔක්කොම ගෙවල් ඇතුලේ ඉන්න නිසා. ඒ නිසා මේ කාලේ තමයි හොඳම කාලේ. අම්මාව තව ටිකක් වැඩියෙන් තේරුම් ගන්න. තාත්තව ටිකක් වැඩියෙන් රීඩ් කරන්න. තාත්තව තේරුම් ගන්න. මගේ පොඩි පුතා මගේ පොඩි දුව මගේ අයියා අක්කා මේ විදිහට හැසිරෙන්නේ ඇයි? හිතන්න තේරුම් ගන්න. ජේසු මේ ගෙදරට ඇතුල් වෙලා කරේ ඒකයි. ජේසුට ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. මෙතනදී
දැන් ජේසු මුලින්ම කිව්වා මාර්තා මේ මාර්තා වාඩි වෙලා මොනවද ඔය කරන්නේ කියලා ජේසු දඬුවම් කරේ කෑ ගැහුවේ මොකොත් නැහැ. ජේසු මාර්තා වෙන්න ඉඳහැරියා මරියට මරියා වෙන්න ඉඳහැරියා. අපේ ගෙවල් වල තියෙන ලස්සන ඒකයි. අපේ මිනිසම් සංගේ තියෙන ලස්සන රටේ ලස්සන ඒකයි. අපිට අපි වෙන්න ඉඩ හරින්න අවශ්‍යයි. තමා වෙන්න ඉඩ හරින්න අවශ්‍යයි. දැන් මරියා වැඩි ගංගලන් නැතුණාට මරියා ගොඩාක් මේ සාහිත්‍යයට බර කෙනෙක්. රස විඳින කෙනෙක් නේ. බොහොම අර පුංචි දේවල් ගොඩාක් ගැඹුරට යන කෙනෙක්. මරියා ජේසුගේ කකුල් දෙක ළඟ වාඩි වෙලා ජේසු දිහා බලාගෙන ජේසුගේ හිනාව, ජේසුගේ වචන, ජේසුගේ ඉරියව්, ජේසුගේ අයි කොන්ටැක්ට් එක ඇස් දෙක දිහා බලාගෙන මරියා අමුතු ලෝකයක නතර වෙලා. මරියා ජේසුට ආදරේ. මාර්තා ජේසුට ආදරේ. දෙන්න ආදරේ ප්‍රකාශ කරන්නේ විදි දෙකකේ. ජේසු මරියාට ආදරේ, මාර්තාට ආදරේ. මේක අපි අඳුන ගන්න අවශ්‍යයි. අපේ ගෙවල් වල, අපේ යාළුවෝ අතර, ස්වාමි පුරුෂා බිරිඳ අතර මේ පුද්ගල ස්වභාවයන් දෙකම තියෙනවා. තේරුම් දැන් සාදාඩ කියනවා ගෙදර මොකදනේ කටවල් වහගෙන ඉන්නේ මොනවාරි කියන්න ඕන දැන් අම්මා කෑ ගහනවා. දැන් තාත්තගේ ස්වභාවය අම්මා තේරුම් ගන්න අවශ්‍යයි. ඒ වගේම ගෙදර දරුවෝ සමාජලාට කියන මොකක්ද අම්මේ? ඔය වෙලාවම කියන ඉවරයක් නැහැ. ඉතින් දෙයියනේ අම්මා කියන්නේ නැතුව ඉතින් ඉන්න පුළුවන්. ඒ අම්මාගේ ස්වභාවය. දැන් මේ ස්වභාවයන් තේරුම් ගන්නගෙන ඒ ස්වභාවය ඇතුලේ ජේසු ඉන්නවා කියන මේ තේරුම් ගත්තම හරි ලස්සනයි. දැන් ජේසු කිසි ප්‍රශ්නයක් තිබෙන්නේ නැහැ මාර්තාගත් මාරියාට. හැබැයි ටිකක් වෙලා යනකොට මොකද වෙන්නේ? මාර්තාට ඔන්න කේන්තියක් පටන් ගන්නවා. මාර්තාට ටිකක් වෙලා යනකොට මොකද වෙන්නේ? අපි ගලනවා වගේ ඔන්න පොඩි ගිලස් එකක් ඇති වෙනවා. මම තමයි මෙතන මේ දුවක මහන්සි වෙන්න ඕන. නම් හොඳට කම්මැලියා වගේ කතාව අහගෙන ඉන්නවා. මොකද උනේ මෙතන? ලස්සනයි අපි කියනවා මාර්තා ලුක්මා කියන්නේ ඒ වචන හරිම වැදගත්. මොකද්ද මරියට මාර්තා කරන චෝදනාව? උන්වහන්සේට පැමිණ ස්වාමී මාගේ සහෝදරිය පැත්තට වී සත්කාර කටයුතු මා පිටම පවරා සිටින හැටි ඔබ සලකන්නේ නැද්ද? එබැවින් මට උදව් කරන්නට ඈට කිව නැවයි කීය. දැන් අපිට මාර්තා ගැන කියනවා ඒ මාර්තා සත්කාර කටයුතු වැඩිවීමෙන් කරදර වී සිටියා. අහන්න මේ ප්‍රශ්නේ ඔබේ හදවතින්ම ඔබ ගෙදර යහපත් දේවල් නේ කරන්න අපි මෙතන කවුරු නරවල කරනවා යන්නේ අපව ගන්න හොඳ වැඩ. හැබැයි සත්කාර කටයුතු හොඳ වැඩ වුණත් අපි වැඩ වැඩි කරගෙන අපි කරදරයටපත් වෙනවා. අතන මේක ඉංග්‍රීසි වචනේ ගාමත් වැදගත්. Martha was distracted because she was worrying over things. Distracted. කරදර වෙනවා කියන්නේ distract වෙනවා. කරන වැඩේ සිහියෙන් සතුටින් ආදරයෙන් කරන්න බැරි කම. ගොඩාක් අපේ ගෙවල් වල ඒක තියෙනවා. උයනවා නම් සතුටින් උයන්න. දරපල්ලවන සතුටින් දරපලන්න. මත් වැඩ කරනවා නම් සතුටින් මත් වැඩ කරන්න. පාඩම් කරනවා නම් සතුටින් පාඩම් කරන්න. ඒක තමයි කරන දේ මහා ශාන්තියක් යාඥාවක් බලයක් වෙන්නේ. දැන් මාතාගේ ප්‍රශ්නේ මාතාගේ වැඩේ මාතා කරනවා මරියාගේ වැඩේ මරියා කරලා ජේසු දෙන්න මාදරේ දෙන්නගේම ලස්සන ජීවිතය දැක්කා. හැබැයි මාතා ජෙලස් වුණා. ඇයි? තමන්ගේ වැඩේ මාතාට දැන්නා බරක්. එයා කරදර වුණාට වඩා අනේකකොට මාර්තා තමන්ගේ වැඩේ ගැන කරදර වෙනකොට මොකද්ද වුනේ? නංගිගේ වැරදි හොයන්න පටන් ගත්තා. අපි අනිත් අයගේ වැරදි හොයන්නේ ඇයි? අපි වැරදි හොයන්නේ අපි කරන වැඩේ අපි සතුටින් ආදරයෙන් ජේසුස් වෙන කරන්නේ නැතිකොට අපි කියන බෑ මෙයාත් එක්ක ඉන්න මෙයා බොනවා මෙයා හරි කරදරයි මෙයාත් එක්ක ඉගෙන ගන්න බෑ මෙයා පාඩම් කරන දෙන්නේ අපි මට අපි ඉගෙන ගන්න ආසාවෙන් නම් ගෙදර නංගි මල්ලි පොඩ්ඩක් කෑ ගහනකොට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම ඉන්න ප්‍රදේශයේ දොළොස්වල ළඟ තියෙන්නේ පල්ලියත් එක්කම චුපල්ලියක් ඉන්න මිෂන් හවුස් එකත් එක්ක තනක් මම ඉන්නේ එතනින් තියෙන්නේ රබර් ෆැක්ටරියක්. ඒ රබර් ෆැක්ටරියේ හැම වෙලාවෙම සද්ද බල. ඒකේ රබර් වල හදක් ගෙනව වෙලාවට නහය ගලවලා. සමහර අය ආමයින සාද කොහොමද මෙතනට ආන්නේ අම්මෝ අපිට
දුවන්න හිතෙනවා. ඕගලන් දෙවි හිතනවා. මට නම් එක ප්‍රශ්නයක් නෑ. අදට නහයක් නෑ වගේ. නෑ නහයක් තියෙනවා. මගේ හිත වෙනස් කරන් තියෙනවා. මම මෙතන ඉන්නේ ජීසෝනේ ඉන්නේ. ගඳක් නෙමෙයි ගඳවල 10ක් ආවත් මම ඔළුවට යන්නේ. හිතන විදිය වෙනස් කරන්න අවශ්‍යයි ජීවිතේ. ගෙදර ඉන්න තාත්තා මට අවුරුදු 9ක් බොනවා වෙන්න පුළුවන්. ඉතින් ඒ තාත්තා මොකද කරන්නේ? වෙන තාත්තා කෙනෙක් ගිහිල්ලා මාරු කරන්න බෑ. හරි. එයාව මම පිළිගන්නවා. එයා මගේ ආත්මාත්මා. එයාව පිළිගන්න පටන් ගන්නවා. ඒක අමාරුයි කරන්න. හැබැයි ඒක කරන්න පටන් ගන්නකොට අපේ සංඝවල, අපේ පවුලේ, ගෙදර ඉන්න දරුවොත් එක්ක ස්වභාවයන්ව තේරුම් ගන්න පටන් ගන්නකොට තමයි අපිට අනිත්‍යගේ වැරදි විදියට තේරෙන්නේ නැහැ. කමක් නැහැ. මම යාව තේරුම් ගන්නවා, පිළිගන්නවා. දැන් මේ අත්දැකීම තුළ තමයි ඉරියන් වහන්සේ පවුලක සංඝයක ලොකු බලයක් උත්පාදනය කරන්නේ. ඒකයි ජේසු මාතාට කියන්නේ මාතා ඔබ බොහෝ දේ ගැන කරදර වෙලා නලංගු වෙනවා. ඒ කියන්නේ ඔබ කරදර වෙලා දැන් කරන දේ ඔබ සතුටින් කරන්නේ නැහැ. නංගිට අහගෙන ඉන්න දෙන්නේ නැහැ. දැන් ඔබත් කලබිලා අනිත් තවත් කලබල. අහලා බලන්න. ඔබත් ගෙදර එහෙමද? ජීවිතේ එහෙමද? ඔබත් අසතුටෙන් අනිත්‍යව අසතුටපත් කරනවාද? ඒතර අනිත්‍යයේ වැරදිමද ඔබ පේන්නේ? ඒ කියන්නේ කොහේ හරි මගේ අවුල. මගේ අවුල හරහා ගන්නකොට අනිත්‍යය තුළ ලස්සනක් දකින්න පුළුවන් වෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ. වැරදි විදිහට දකින්න එපා කියන එක නෙමෙයි. ජීවත් වෙන ලොකු ශාන්තියක් හම්බෙනවා. බලාපොරොත්තුවක් හම්බෙනවා. ජේසු අපිට මේ රාත්‍රියේ කියනවා අවශ්‍ය එක දෙයකි. මරියා යහපත් දේ තෝරාගෙන නැත. එය ඈකෙරෙන් පැහැර ගන්නු ලැබේ. මොකද්ද මරියා යහපත් දේ තෝරගත්ත කියේ? වැඩ ගන්න නැතුව හොඳට වාඩි වෙලා ජේසු කියන එක අහගෙන ඉඳීම නෙමෙයි. යහපත් දේ කියලා කිව්වේ තමන් කරන දේ සතුටින් අවධානයෙන් කරනවා. එයා කරන දේ කැපවීමෙන් කරනවා. කමිට්මන්ට් එකකින් කරනවා. ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ අපි ඒ නිසා සප්‍රසාද ජේසු ළඟ අපි මේ දන ගන්නේ. සප්‍රසාද ජේසු ඉදිරිය අපි කියමු අපි මේ දවස්වල කරන දේ කරන්න ඕන දේ සතුටින් කරන්න අපිට ශක්තිය දෙන්න. හැබැයි ජේසු කියනවා මරියා යහපත් දේ තෝරාගෙන ඇත. එය ඇගෙන් පැහැර ගනු ලැබේ. ඔබ මම කරන්න ඕන දේ යනවා කියන්නේ පාඩම් කරන එක සෙල්ලම් කරන වෙලාව සෙල්ලම් කරන එක ෆෝන් එකේ ගේම්ස් එකක් ගහනලා ඩේට් කරන එක කරන වෙලාව කරන දේ කරන්න. හැබැයි එකම දේ ගොඩාක් කරන්න ගියාම ඇබ්බැහි වෙනවා. ඒකයි පාපය. ඒකයි වැරද්ද. එහෙනම් අපි හරිදේ සතුටින් කරනකොට ජේසු ඒක ආශිර්වාද කරනවා. ඉතින් අපි ඒ නිසා ස්වාමීන් වහන්සේ තුල අපි දකිමු ජීවිතේ කියන්නේ අර්බුද ප්‍රශ්න ඉවර වෙනකන් ඉන්න එක මේ ලස්සන කියනවා ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා life is not to wait till rain ceases but to learn how to dance in the rain. ජීවිතය කියන්නේ මහා වර්ෂාවක් ඇදහැලෙනකොට ඒ වැස්ස ඉවර වෙනකන් බලාගෙන සිටීම නෙවෙයි ජීවිතය කියන්නේ. ජීවිතය කියන්නේ මහා මාරුතයක් වර්ෂාවක් ඇදහැලෙනකොට ඒ වැස්සේ නහන් ඉගෙන ගන්න එකයි. ජීවිතය කියන්නේ අද ගොඩාක් මිනිස්සු කල්පනා කරලා කියන දෙයක් තමයි ෆාදර් අපි බලාගෙන ඉන්නේ මේ වසංගතය ඉවර වෙනකන් රට අරිනකන් ඔක්කොම හරියනකන් අවදාවත් වෙන්නේ. අවුරුදු දෙක තුන ගාතේ මේක ඉවර වෙනකන් බලන් ඉන්න එපා අම්මේ තාත්තේ පුතේ. මේ අර්ථය ඇතුලේ ජීවිතේ හොයන්න පටන් ගන්න. Learn how to dance in the rain. මහා වැස්සට නටන්න ඉගෙන ගන්න එක තමයි ජීවිතය කියන්නේ. අභියෝග ජය ගන්නවා කියන්නේ. අද මම ආවේ කුඩාකම ඉඳලා පැය 4ක ගමනක් මොටරසයිකල් එකේ. බස් නැති නිසා බයිසිකල් යන්න වුණා. කුඩාගම එහෙත් ඊ අපි තරුණ තමියන් මේ වගේ වැඩසටහනක් තිබ්බා. ඒක ඉවර වෙලා අද උදේ මම පිටත් වුණා බලංගොඩට එනකොට කුරුවිට හරිය එනකොට දැන් මට පේනවා ඈත පල්ලු කරගෙන ඇස්සක් එනවා. දැන් මට පේනවා මාත් එක්ක පාරේ මේ කර්ෆියු කිව්වත් කිසි කර්ෆියු එකක් නැහැ හැමතැනම පාරේ අහන්න. ඔක්කොම බයිස්කල් වල තියෙන අය ඔක්කොම දැන් කඩ පිළිවෙල වලට යනවා. මේ මහා වැස්සක් එනවා. මට තියෙනවා
ඔප්ෂන් දෙකක්. මොකද්ද? වැසෙන් ඉස්සෙල්ලා ඉක්මනට කඩපිලකට බයිසිකලේ දාන්න. අනික මහවැස්සක් ආවත් ඔහේම යනවා කියලා තීරණය කරනවා. මම සාමාන්‍ය හැම වෙලාවෙම ගන්න දෙන්නේ තීරණය. දැන් මම ඈස්ටි වුණා හරියට දැන් බහිනවා. ඈස්ටි ජැකට් එක හොඳට හදාගත්තා. මම සාමාන්‍යයෙන් එළියට බහිනකොට ෆෝන් එක තෙමෙන්නේ නැති වෙන්න ඒක හරියට වතුර යන්නේ නැති වෙන කවර එක දාගෙන බෑග් එකටත් ඇතුල් තෙමෙන්නේ නැති වෙන එකටත් පිටිකොලයක් දාගෙන තමයි එළියට බහින්නේ. ගමන අපි ජීවිතේ යනවා කියලා කියන්නේ ඕනම ප්‍රශ්නයකට මුහුණ දෙන්න පුළුවන් කියලා හිතාගෙන තමයි ජීවත් වෙන්න ඕනේ. එතකොට තමයි ජීවිතේ රිලැක්ස්. ඕන දෙයක් වෙන්න පුළුවන්. ඒ ජීවිතේට මම මුහුණ දෙනවා. එහෙම හිතනකොට මොන ප්‍රශ්නයක් ආවත් කඳුළු වතුරෙන් නා වෙන්න පුළුවන්. ඉතින් ඊයේ මොන දා වයින්නවා. මං කුරුවිටට එනවා, පව් කරනවා, රත්නපුරේට එනවා. දිගටම එනවා පැල් මඩුල දපා එකම වැස්සයි. වතුර බේරෙනවා. මට හරි ජොලියා. මේ කාලෙකට පස්සේ හොඳට වතුර ඉන්නවා කියලා. Learn how to dance in the rain. ජීවිතය කියලා කියන්නේ ප්‍රශ්න අරගල ඇතුලේ ඒක විඳින එක, සතුටු වෙන එක, ජේසුත් එක්ක ඒක බෙදා ගන්න. එතකොට ජීවිතය හරි ලස්සනයි. නැත්නම් අයියෝ අපරාධ මම හේඳලා වයි දෙවියන් වහන්සේ වැස්සුයි දන්නේ නැද්ද මම පාර යනවා කියලා අපි බොල්ල කතා කියන්නේ වෙලාව. ආගම කියන්නේ ධර්මයේ කියන එක නෙමෙයි. ජීවිතේ ඕන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ ප්‍රශ්න හරහා මම සතුටෙන් ජීවිතයට මුහුණ දෙන එක අනිත්‍යවත් සතුටු කරමින් අනිත්‍යවත් නැගිට්ටමින් අපි දරගහමු. අපි කියමු සිතුවිල්ලක් වෙනසින් ඔබ වහන්සේ මගේ හදවත එනවා. ඔබ වහන්සේ වෙලාවකට කඳුලක් තුලින් මගේ හදවත එනවා. වෙලාවකට සිනහාවක් තුලින් මගේ හදවතට එනවා. යේසුනි ඒ හැම මොහොතකම ඔබ වහන්සේ මගේ හදවතට ලං වෙන්නේ. ඒ ජේසුවයි මම තව තවත් ආදරේ වන්දගන්නේ. යේසුනි ඔබ වහන්සේවයි මම මගේ අද ගෙදරට මගේ අවුලට මගේ හදවතට මගේ අභ්‍යන්තරයට මේ මොහොතේ මම පිළිගන්නවා.
අපි ඉන තැන්වල සප්‍රසාද ජේසුස් දෙස බලාගෙන අපි පහසු ආකාරයෙන් වාඩි වෙමු. අලුයේ ජේසුනි ඔබවහන්සේලා මාර්තා මාරියාගේ විදත්ත ගොඩලා මාර්තාගේ කලබලකාරී කැපවුණු විඩාපත්තුළු ජීවිතයට ගැඹුරින් ආදරය කළේ. මරියාගේ තියෙන නිහඬ නිශ්චල බව බලා සිටීමේ ස්වභාවයට ගැඹුරින් ආදරය කළේ. මාත්මත් පිටක මාර්තා වගේ කලබල වෙන්න වේදනාවට පත් වෙන්න දඟලන හිතක් ජේසුස් කියනවා ඔබ වහන්සේ හදවත දකින්නවා. මාතා වගේ මමත් පිටක මගේ දේවල් මගේ වැඩ මගේ යහපත් කටයුතු එක්ක ඕනෑමට වඩා කතර වෙලා අනිත් අයගේ සාමයක් අනිත් අයගේ ජීවිතයක් විද්දනවා ජේසුනේ. මට වහන්සේව හදවතින්ම තව තවත් ජීවිතයට ලං කරගන්න අවශ්‍යයි. මරියාවන් වගේ පිටකමාත් නිශ්චලව ආදරයෙන් මුසපත්ව ජීවිතේ විශ්මයෙන් හා වේ බලා සිටිනවා. පිටක දඟලන කලබල වෙන කඩාවැටෙන හදන යහින හදවත ඇතුලේ තවත් පිටක කුංචි දරුවෙක් වගේ ඔබේ ඔබ වහන්සේගේ ආදරය දිහා බලා සිටිනවා. මේ මගේ ඇත්ත මුළුමනින්ම ජේසුනි වහන්සේගේ පාරමිත අරගෙන යනවා නේද? ගෙවල් වලින් අපි එළියට වැහැගන්න බැරි වෙලා ඉන්න ජීවිතේ බොහෝ දේවල් විදහාස වෙනදා කරපු දේවල් ඒ විදිහට කරගන්න බැරි කමද විඩාපත් වෙලා ඉන්න අපේ අතිමන්තයන් ජේසුනි මේ වෙලාවේ වහන්සේගේ පාරමිත තියෙනවා. Lord Jesus, teach us how to dance in the rain, not to wait till this rain ceases, but to learn how to dance in this rain. ජීවන ජේසුනි ජීවිත අනුභව ව්‍යසන ප්‍රශ්න කරදර පහවෙනකම් ඉන්නේ නැතුව ඒ වගේම වෙනකම් ජීවිතයේ ඔබේ බලාගෙන නැතුව මේ මා ඡන්ද වාරුක පීඩා වේදනා නගල ඇතුලේ මේ මා වංශාවන් ඇතුලේ නකන්න ජීවිතේ ඉගෙන ගන්න අපිට කියලා දෙන්න. ජීවිතේ තවදුරටත් හෙටට කල් දාන්නේ නැතුව අද ඉගෙන ගන්න ඕන දේ අද කරන්න ඕන යුතුයකම් අද කරන්න තියෙන කපවීම මුළු මනින්ම හදවතින් බලන්න ජේසුස් අපිට කියලා දෙන්න. ඒ නැතිවොත් පිට ප්‍රමාද වැඩි වෙන්න පුළුවන්. ජේසුස් අපිට පේනවා මේ දවස්වල සමහර වෙලාවට මුද ගස් ගල් වගේ ශක්තිමත් වෙලා ඉන්න වැඩිහිටියන් 400 තාත්තා තම තරුණියෝ එක හුස්මට
කියලා දෙන්න. ඔව් ජේසුස්ගේ ඒ අඳුර නැතිව වහන්සේ එළිය ගලන සස්වර දෙවියන් වහන්සේ අනුබුද වියසන මරණ බීතිය මැද ජීවිතේ බලාපොරොත්තු දක්වන ස්වාමීන් වහන්සේ ඒ නිසා ජීවමාන ජේසුස්ගේ ජීවිත අත්හරින්නේ නැතුව ජීවිතේ පලා යන්නේ නැතුව ජීවිතේ හැංගෙන්නේ නැතුව මේ ජීවිතයේ සියලු පීඩාකාරී විඩාවක් වූ මේ ජීවිතවල තුලම වහන්සේක මගේ ආත්මතාව සාපුෂා බිරිඳ දරුවෝ මගේ සහෝදර සහෝදරයන් මගේ ග්‍රාමවාසී මගේ විසම්සන්ගේ සහෝදර සහෝදරයන් මගේ මේ ලෝකීය විශ්වයේම බද්ධ වෙලා වහන්සේ තුල ජීවිතය ජීවත් කරන්න අපිට ශක්තිය දෙන්න. ගීතිකාවේ වචන කරගෙන දාපුනාම කරගෙන මේ රාශියේ අපි ගායනා කරමු. අනාදරේ වෙනවා ගෙවල් වලින් අය බදන්න විදියට මේ ගීතිකාව ශබ්ද දාපියන් ගෙවල් වලින් නම් අම්මයි තාත්තයි දරුවෝ වුණ විදියට තෝරන ළඟින් නැගට අල්ලගන්න. හේතුව අපේ ගැටේ තියෙන ආශාවාශීවාද ජීවමාන ජේසුස් වහන්සේ අපේ සාති මොහොස්වාමිනේ ලංවි මට යාඥාවේදී කතා කරනවා. වෙද්දී මම ඉන්නතුලා දී නඩනවා. බගවල් වලන්නේ බෙදෙන්න අය නඩේ කරනවා නම් තුනන අනිත් අය අති නඩලා. රකින්න ජේසුමයි පොතේ කොහොමද ලංවි මට යාඥාවේදී කතා කරන්නේ. ඒ සාති කණියන්නේ මොකි. ඒ සාති පරාජය නැහැ. ඒ නිසා අපේ බය වෙන්නේ නැහැ. වෙද්දී මම ඉන්නතුලා දුකින් මඩනවා. ජේසුනි වහන්සේ නැත්නම් අවුලේ ආත්මා නැතිව ජීවලා කියන්නේ ආත්මා නැතිව එතන බයිබලයේ තියෙන අතරවම එතන ආදරේ සංවාදය අතරවම වහන්සේ නැත්නම් ගත්තොත් අබැහින්න ගත්තොත් කිසිදේක පාඩයක් නැතිව වෙද්දී මම ඉන්නතුලා දුකින් මඩනවා. ජේසුනි මමයි දුකින් මඩන්න වෙන්නේ. වහන්සේගෙන් වෙන්කලා මගේ පවයාගෙන් වෙන්කලා සුභව ධර්මයෙන් වෙන්කලා මගේ ජනතාවගෙන් වෙන්කලා අද ජීවිතයක් නැහැ. එනිසා අද රාත්‍රියේ කාලේ දෙපුගේ අපි ගෙවල් වල හිටියා ඔබ තනියලා නැහැ. විසම් සංඛ්‍යාවක් විදියට අපි ඔක්කොම අත්වල ගතගෙන. එනිසා අපි කියමු ජේසුනි වහන්සේ ජීවමාන වහන්සේ බලන්න දුරුසේ විදු දේවස්ථානයේ ආකාරයේ මත සප්‍රසාදී වහන්සේ වගේ අපේ ගෙවල් මේ වෙලාවේ අපේ පවුලේ වාසී ජීවමාන වැඩ සිටිනවා. ඒ නිසා ස්වාමීනි අපව බලවත් කරන්න. අපි සුවපත් කරන්න. මේ සියලුම වසංගත රෝග දුර්භික්ෂ පීඩා නැති වහන්සේ තුලින් අවශ්‍ය බලය අපිට දෙන්න ජේසුනි. අපි ඔක්කොම එකතුලා ගන්න විදිහට මේ දිකාව ගාන වලින් වහන්සේ දෙමු. අපි ස්පර්ශ
හැකියාව දැනගමු. ජීවමාන ජේසුනේ වහන්සේගේ පාංගලයි දනවන්නේ වහන්සේ දීර්ඝයි දිවරයන් වහන්සේ අපි එකිනෙකාගේ මධ්‍යවර්ත මේ වෙලාවේ ඇතුළු වෙන්නේ වහන්සේ අපි ඉන්න ගෙවල් වලට අපේ පවුල් වලට ගැඹුරින් ඇතුළු වෙන ස්වාමීන් වහන්සේ එදා මාර්තා මරියාගේ නිවසට වහන්සේ ඇතුළු වුණා වගේ ඒ නිවසට මහා ආලෝකයක් වුණා වගේ ජේසුනේ වහන්සේ අද අපේ නිවසට මහා ආලෝකයක් වෙනවා. අපේ ගෙදර තියෙන අඳුර අපේ ගෙදර තියෙන රෝග පීඩා වේදනාවල් වහන්සේ මා සෞඛ්‍යයක් නිදහසක් සුවයක් බවට පෙන්නනවා. ජේසුනේ වහන්සේ මාර්තා විදියට බාරගත්තා වගේ මරියාම විදියට තේරුම් ගත්තා වගේ අපේ ගෙදර ඉන්න හැම කෙනෙක්ගේම අදුපාඩු වේදනා දුබලකම් එක්ක බාර ගන්නවා. අදරියාම තාත්තේ පුතේ අපි ජේසුගේ වචනයට මේ වෙලාවේ සමන් දෙමින් උන්වහන්සේ මේ වෙලාවේ හදවතට අපිට කතා කරන වචනය අපි අයිති කරගන්න. ජේසුගේ නම පුතේගේ මම ඔබට ආදරේ හේතුව තාම ජීවත් වෙන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවා. ඔබ ජීවිතය අත්හැරලා නැහැ. කොච්චර අමාරුම් තිබ්බත් කොච්චර අසනීප රෝග පීඩා තිබ්බත් මොනතරම් මරණයකවත් ඔබේ කන වැටුණා. ඔබ තාම ජීවිතයට ආදරේ කරන නිසා මගේ රත්තරන් දුවේ මගේ ආදරේ මම ඔබට ගොඩාක් ආදරේ. ඔබ ජීවත් වෙන්න දරන සහාය ඔබ ජීවිතේ ජීවත් කරවන්න දරන කැපවීමම මට ගොඩාක් ප්‍රසන්නයි. මගේ පුතේ මගේ දුවේ ඒ නිසා මට ඔබ ගොඩාක් වටිනවා. ඒ නිසා මා තුළ ජීවත් වෙන්න මේ කාල පරිච්ඡේදය මම ආශිර්වාදයක් බවට පෙරලන්න බලාගෙන ඉන්නවා මගේ පුතේ මගේ දුවේ. ඔබේ ජීවිතයන් වල තියෙන අඳුරුම කාලය ආලෝකයේම කාලය බවට පත් වේවි. කාලයක් ගියාම ඔබ මේ කාලය ගැන බලනකොට ඔබට තේරෙයි පෞලක් විදියට අපිව තව තවත් බැඳෙන්න සැලසුවේ මේ කාලය කියලා. ඒ නිසා මගේ පුතේ මගේ දුවේ ඔබ තුල තියෙන හැම ස්වභාවයකම තියෙන සුන්දරත්වය දකින්න ඔබ ඔබට සාප කරන්න එපා. ඔබ වැරදිච්ච තැන් වලට ඔබ අඬා ඒ ගැන වේදනාවට පත් වෙන්න එපා. ඔබ ඔය විදිහට මට ගොඩාක් ලස්සනයි. ඔබ විදියටයි මේ ලෝකෙට මම ජනිත කරේ. ඒ නිසා ඔබ වෙන්න තීරණය කරන්න නැහැ. ඔබ ගෙදර ඉන්න තාත්තා අම්මා ස්වාමි පුරුෂයා පිළිද දරුවන් සහෝදර සහෝදරියන්ට ඇයට ඔබට වෙන්න හරිනවා. ජේසුනේ ඒ ගැඹුරු ආදරය ආශිර්වාදයක් වට කරනවා. අපි මේ ගීතිකා සමග අපි දකිමු ඔව් සතුටාරන් ජේසුනේ ඔබ අපේ ප්‍රසාරා ඔව් ජේසුනේ ප්‍රීති අරගෙන ඔබ අපේ පවුලට ආවා. ඔව් ජේසුනේ ඔබ විදහස අරගෙන අපේ සම්බන්ධකම් අතරට වාසය ආවා. ජේසුනේ ඒ නිසා මම බලාපොරොත්තුවකින් ජීවත් වෙන්න පටන් ගන්නවා. දුක් කැපවීමකින් ජීවිතේ අලුත් බලාපොරොත්තු දරවා ගන්නවා. ජේසුනේ මම වහන්සේටයි වහන්සේ දිව්‍යවෛද්‍යවරයන් වහන්සේ අපිව සුරක්ෂිත කරන්නේ ශක්තිමත් කරන්නේ සුවපත් කරන්නේ. අපි මේ ගීතිකා සමග සම්ප්‍රසාර ආශිර්වාදයේ ජීවමාන ස්වාමීන් වහන්සේගෙන් ලබා ගන්නවා.